දන්නවද? ශාරුක් ඛාන්ගේ ඊළඟ මූවි එකටත් මට කතා කරලා තියෙන්නේ. Flashback. Ma'am, 14,500 please. හරිනේ. මැඩම් මැඩම් මම කොහේ හරි දැකලා තියෙනවනේ. මැඩම් TV commercials වල මොනවා හරි ඇක්ට් කරනවද? ඔව් අනේ මං මොඩල් කෙනෙක්. මං TV commercial ගොඩක් කරලා තියෙනවා. මං දැන් ඇක්ට්‍රස් කෙනෙකුත් වෙන්න නේ යන්නේ. ඒක තමයි. මම ඔයාව අනිවාර්යයෙන්ම මොනවා හරි ඔයාගේ කමර්ෂියල් එක තමයි දැකලා ඇත්තේ. ඔයාට අනිවාර්යයෙන්ම මැඩම් ලොකු තිරයට යන්න චාන්ස් එක හම්බ වෙනවා අනිවාර්යයෙන්ම ෂුවර්. මේ ඔයා තව දෙයක් දන්නවද? ශාරුක් ඛාන්ගේ ඊළඟ මූවි එකටත් මට කතා කරලා තියෙන්නේ. ආ හරි. ආ හරි හරි හරි. මේක අරන් යන්න මැම්. මේ අහන්නකෝ තව තියෙනවා. නෑ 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 මැම් නෑ. හරි හරි මැම් හරි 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 පස්සේ කතා කරමු. මේ මැෂින් එක මාරු කරපන්. ලෝඩ් වෙනවා ලෝඩ් වෙනවා මම මේ කතා කරන් ඉන්න වෙන්නේ මට.